මයින්ඩ් LK එකකින් ගෙන අලුත් වීඩියෝ එකකට. අද අපි කතා කරන්න බැලුවේ ඔයගොල්ලෝ සියලු දෙනාටම මේ දවස්වල බලන් ඉන්න දෙයක් තමයි eBay account එකක් හදා අපි කොහොමද eBay හරහා සෙල් කරන්න කියන්නේ. අද මම ඒක ගැන ඔයගොල්ලන්ට කියලා දෙන්න නැහැ. මම පළවෙනියෙන්ම ඔයගොල්ලන්ට eBay account එකක් හදන හැටි කියලා දෙන වීඩියෝ එක තමයි අද මම ගේන්න හිතාගෙන ඉන්නේ. කියන්නේ eBay account එක අපිට eBay account එකෙන් මොනවද අපිට කරන්න පුළුවන්? අපිට dropshipping කරන්න පුළුවන්. shipping කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් වැඩ කරන්න පුළුවන් eBay account එකක් හරහා. අපි එහෙනම් අද මුලින්ම eBay account එකක් හදන හැටි බලමු. එහෙනම් අපි මුලින්ම eBay site එකට යන්න ඕනේ. eBay account එක හරියට හදන ආකාරය. eBay account එකක් හදන ක්‍රම තියෙනවා. අපි අද කතා කරන හරියට බලන්න ඕනේ eBay account එකක් කියන්නේ හරියටම හදාගන්න. ඉතින් අපි කතා කරනවා eBay account එක හරියටම හදන්නේ කොහොමද කියන්නේ. ඉස්සර නම් කෙලින්ම eBay account එක කෙලින්ම හදන්න පුළුවන් අපිට මොකුත් ඕනේ නැහැ. අපිට ඕනි details දාලා ගන්න පුළුවන්. දැන් මේ විදිහට බෑ. දැන් eBay account වල ඒගොල්ලන්ගේ policies ගොඩක් update ලා තියෙනවා. ඒක හින්දා අපි eBay account හදනකොට ඉස්සලාම ඔයගොල්ලෝ හදන්න ඉස්සෙල්ලා ඔයගොල්ලෝ license එක හරි ID එක හරි ළඟට ගන්න. ID එක සිංහල ID එකට වැඩිය ඉංග්‍රීසි ID හරි license එක හරි තියනවා වඩා හොඳයි. අපි ඒ විදිහටම දාන්න ඕනේ නැත්නම් passport එක හරි. ඔය තුන එකක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ ඔයගොල්ලන්ට eBay account එකක් හදන්න ඉස්සෙල්ලා. ඒ කියන්නේ eBay account එකට අපි දාන නම් ටික අපි දැන් ඉස්සෙල්ලා අපි PayPal එකෙන් ගත්තී. දැන් PayPal අපිට support නැහැ. දැන් අපිට Payoneer හරහා තමයි ගන්න තියෙන්නේ. eBay account එකට දාන details same වෙන්න ඕනේ Payoneer account එකකට දාන්න. ඊගෙන් මේක real විදිහට හරියට හදන්න. Payoneer account එක ගැන සමහර කට්ටිය දන්නේ නැති කට්ටිය ඇති. Payoneer account එක කියන්නේ සාමාන්‍යයෙන් අපි ඇමරිකාවේ බැංක් එකක අපේ සල්ලි තියනවා හා සමානයි Payoneer account එක තියනවා කියන්නේ. මේ තරම් සුරක්ෂිත තරක් තමයි Payoneer account එක කියන්නේ. කවුලක් නැහැ. ඒක ඒ විදිහට eBay account එකේ details සමාන වෙනවා අනිත් අනිවාර්යයෙන්ම Payoneer account එකට. එතකොට තමයි අපිට account එක verify කරන්න පුළුවන්. හරි. ඉතින්ලා මේ විදිහට PayPal තියෙද්දි නම් අපිට ඕනේ details එකක් දාලා අපිට එක එක ඒවා කරලා කරගන්න පුළුවන්. skill mart එකක් දාලා. දැන් මේ විදිහට බෑ. අනිවාර්යෙන් Payoneer details සමානලා ඒ විදිහට real account එකක් හදන්න. අපි මුලින්ම යන් www.ebay.com කියන site එකට මුලින්ම අපි යන්න. අපි eBay account එකක් හදන්න ඉස්සෙල්ලා අපි ebay.com කියන site එකට ආවා. මේ දින අපි eBay site එක. අපි ඉස්සෙල්ලාම අතක තියාගන්න ඉතින් හදන්න ඉස්සෙල්ලා ඔයගොල්ලෝගේ IP එක චෙක් කරගන්න ඕනේ මෙතන. මේ whoer.net මේකට ගිහිල්ලා මේ IP එක වань බෑක්ස්පේස් කරලා මෙතන yes තියනවා නම් eBay account හදන්න යන්න එපා. එතන no තියලා තමයි හදන්න ඕනේ. ඒ කියන්නේ එතකොට ඔයගොල්ලෝගේ IP එක බෑක්ස්පේස් කරලා නැහැ කියලා තමයි එතන පෙන්නන්නේ. ඒකෙන්ද අපි ඒ වෙලාවට තමයි හදන්න ඕනේ. අර yes තියලාගේ හැදුවොත් අපිට අර පොඩි ඩවුට් එන්න පුළුවන් account එක සම්බන්ධව. ඒකෙන්ද අපි මොන නැති වෙන්න මෙතන අපි IP එක චෙක් කරගෙන බෑක්ස්පේස් නැති වෙලාවට no කියලා පෙන්න වෙලාවට අපි eBay account එක හදන්න ගත්තොත් ගොඩක් හොඳයි. අර ගොඩක් කට්ටිය කියවන eBay account හදන කොහොමද සස් කරනවා ඒ කතා කියන්නේ අර මේ මෙතන yes කියන ලාවට පෙන්නුවොත් ඒ වගේ දේවල්ට අපිට මුහුණ පාන්න වෙනවා. ඒකින්ද අපි හරියට අපේ IP එක චෙක් කරලා බලන්න ඕනේ බ්ලැක්ලිස්ට් එක නැද්ද කියලා. ඊට පස්සේ අපි eBay account එක හදන්න ඕනේ. ඊපස්සේ no පෙන්නවා. no පෙන්ලා අපි යනවා. අපි eBay එකට ආවා. මේ තමයි eBay site එකේ ඉන්ටර්ෆේස් එක. මේක නම් ගොඩක් කට්ටිය දැකලා ඇති. මේ විදිහට ගිහිල්ලා අපි ඉස්සෙල්ලාම eBay account හදන්න අපි මුල් පියවර යන්නේ මේ eBay account එකෙන් තියනවා නේද sign or register. අන්න අපි මේ register කියන තැනට තමයි අපි යන්නේ. sign in වෙන්න බෑ අපිට. sign අපේ account එක හදලා නැහැ. අපි account එක හදන්නේ නැහැ. අන්න ඒකින්ද අපි කෙලින්ම register කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. අන්න එතකොට ඊට පස්සේ අපිට මෙතන first name, last name, email, password මේ තුන අපි හරි විදිහට දෙන්න ඕනේ. අපි දැන් හදන්න යන්නේ අපි business එකක් කරන විදිහට අපිට ඉස්සර business account හදන්න පුළුවන්. හැබැයි දැන් කරන්න බෑ. දැන් business account එකක් හදනවා අනිවාර්යෙන් අපිට business registration එකක් තියෙන්න ඕනේ. business registration එක නැතුව business account එකක් හදන්න බෑ. ඒගොල්ලෝ account එක verify කරගන්න business registration එකක් ඉල්ලනවා. අන්න ඒකින්ද අපි personal account තමයි හදන්නේ. ඒක ඔයගොල්ලෝ බලන්න මේ tick එක කොහෙද තියෙන්න ඕනේ. personal account කියන තමයි ඔයගොල්ලන්ගේ මේ tick එක තියෙන්න ඕනේ. ඒකට personal account කියන තමයි දැන් tick එක දාගෙන දැන් ඔටෝ ගහලා තියෙනවා ගොඩක් දුරට. නැත්නම් ඔයගොල්ලෝ දැන් tick එක දාගෙන ඊට පස්සේ දැන් first name, last name, email අන්න ඒ ටික ඔයගොල්ලෝ මෙතන දෙන්න ඕනේ. හරිද?
ඔයගොල්ලෝ මේ ටික හරි විදිහට කම්ප්ලීට් කරගන්න ඕනේ. ෆස්ට් නේම් ලාස්ට් නේම් දෙනකොට ඔයගොල්ලන්ගේ ID එකේ හරි ලයිසන් එකේ හරි පාස්පෝර්ට් එකේ හරි තියෙන විදිහටම දෙන්න ඕනේ. එක අකුරක්වත් වෙනස් වෙන්න බෑ. වෙනස් වෙන්නේ නැතුව හරිම ආකාරයට දෙන්නම ඕනේ. අපි මේක වෙරිෆයි කරගන්න ඕනේ Payoneer එක. ඒකෙන්ද අනිවාර්යෙන් අපි රියල් ඩීටේල්ස් හරියටම දෙන්න ඕනේ. අකුරක්වත් ස්පෙල් එකක්වත් වෙනස් වෙන්නේ නැතුව හරි විදිහට ඔයගොල්ලන්ගේ ෆස්ට් නේම් ලාස්ට් නේම් eBay account එකට දෙන්න ඕනේ. එහෙනම් අපි දැන් මේ විදිහ කරලා බලමු. හරි. අපි account එක අතන රෙජිස්ටර් වුණා. අපි ඊට පස්සේ බලන්න ඕනි. ඊපස්සේ ඔයාලා මෙතන වම් අත පැත්තේ user name එක තියෙනවා. user name එක ළඟ තියෙන account setting. එන්නේ account setting කියන එකට යන්න ඕනේ. account setting ගිහලා තමයි දුප්පර අපිට වෙනස් කරගන්න තියෙන්නේ. අපි account setting එක ක්ලික් කරනවා. ඊට පස්සේ තමයි අපිට තියෙන්නේ ඉතුරු details ටික fill කරන්න. මෙතන ඔයගොල්ලෝ fill කරන්න ඕනි. මෙතන ශ්‍රී ලංකන් ඒ විදිහටම තියන්නේ. මෙතන address එක හරියටම ඔයගේ license එකේ හරි ID card එකේ හරි passport එකේ තියෙන විදිහටම address එක fill කරන්න ඕනේ මෙතන. එතන additional information කියන්නේ ඒගොල්ලන්ට දාන්න address එකේම ටිකක් තමයි city එක මෙතන හරියටම city එක දාන්න. city එක province එක කියන්නේ පළාත දාන්න. postal code එක කියන්නේ ඔයගොල්ලෝගේ තපල් කන්තෝරට අදාළ postal code එක. ඔයගොල්ලෝ දන්නේ නැත්නම් මම ගාගන්න ඉතින් කියන්නම්. postal code ගාගන්නේ අපි රත්නපුර කියලා අපි දුමු. රත්නපුර postal code නැත්නම් zip code ඔන්නෝ ගවුවාම අපි රත්නපුර zip code එක කිව්වත් එකයි postal code එක මෙන්න මේක තමයි රත්නපුර postal code එක. 70000. අන්න ඒ විදිහට postal code එක ඕගොල්ලන්ගේ නගරේ නම ගවුවාම මෙතන postal code එක එනවා. අන්න ඒ විදිහට ඔයගොල්ලෝ postal code එක හොයාගන්න ඕනේ. මෙතන ශ්‍රී ලංකන් කියලා දැම්මා, address එක දැම්මා. ඒක fill කරා, city එක fill කරා, province එක fill කරා, postal code එක අර විදිහට හොයාගෙන fill කරා. ඒක mobile number එක දාන්න. ඔයගොල්ලන් අතේ තියෙන mobile number එක දාන්න. ඊට පස්සේ ඒක දැම්මා. ඊට පස්සේ continue කරා. අන්න ඒ විදිහට තමයි මේක fill කරන්න තියෙන්නේ. හරියටම මේවා හරි විදිහටම ඇඩ්‍රස් දෙම කෙලින්ම ලයිසන් එකේ තියෙන විදිහටම දාන්න ඕනේ. ඔබ වෙනස් කරන්න බෑනේ ඊට පස්සේ. ඒකෙන්ද ඒ විදිහටම දාන්න ඕනේ. හරි. එහෙනම් ඔයගොල්ලෝ මේක ෆිල් කරන්න. හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ ඒ විදිහට ආවට පස්සේ මෙතන පෙන්නනවා. අතන කන්ටිනියු දීලා ආවට පස්සේ මේ පේජ් එකට එන්න. මෙතන තියෙනවා personal info කියලා. මේ personal info කියන තැනින් personal information කියන ක්ලික් කරලා අපි යන්න ඕනේ ඊළඟ ස්ටෙප් එක ෆිල් කරන්න. personal information කියන ක්ලික් කරලා අපි යනවා. ඊට පස්සේ අපිට ආයේ මෙතන password එක ගහන්න වෙනවා. ඔය password එක හරියටම ගහන්න ඕනේ. password එක හරියටම ගහලා ඔයගොල්ලෝ ඕකේ කරන්න ඕනේ. දැන් ඔයගොල්ලන්ගේ account එකට log වෙන්න. හරිද? හරි විදියට මෙතන password එක fill කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ගේ details පෙන්නනවා. මෙතන මේ account එක මොන account එකද කියලා පෙන්නනවා. මේක individual කියලා account එක පෙන්නනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ email address, phone number ඒ ටික පෙන්නනවා. මෙතන address ඒ ඔක්කොම පෙන්නනවා. හරිද? ඊට පස්සේ මේ ඔක්කොම අපි verify කරගන්න. ඔයගොල්ලන්ගේ email address එකට ගිහිල්ලා මෙතන verify කියන ක්ලික් කරලා verify කියන ක්ලික් කරාම email එකට code එකක් එනවා. අන්න ඒ code එක ගාලා email එක verify කරගන්න. ඒ වගේම phone number එක verify කරගන්න ඕනේ. මම verify කරගන්න ආකාරය දන්නේ නැති කියලා මම හිතනවා. මම කියන්නේ ඊළඟ ස්ටෙප් එකට යන්නම්. මේ විදිහට මේ බලන්න හරියට මෙතන මේ account එකක් තියෙනවා. මම මේවා දැන් වෙනස් කරන්න යන්න එපා. මේවා ඇදුවට පස්සේ ඔන්න වෙනස් කරන්න පුළුවන්. ඇදුවේ ගමන් කිසි දෙයක් වෙනස් කරන්න යන්න එපා. ඒකෙන්ද මේවා verify කරන්න මේ දෙකම. email එකයි phone number එක verify කරගත්තාම හරි. මම address එක පෙන්නනවා. දෙයක් edit කරන්න යන්න එපා. ඔයගොල්ලෝ මේ verify කරගත්තාම හරි. එහෙනම් අපි ඒ ස්ටෙප් එකට යමු. ටික මේ විදිහට fill කරගෙන ඊට පස්සේ ඔක්කොම verify. ඒ ටික ඔක්කොම verify කරගන්න ඕනේ විදිහට. ඊට පස්සේ මේ sign in security කියන එකට ගිහිල්ලා මේක ඔයගොල්ලෝ security එක වැඩි කරගන්න තමයි ඔයගොල්ලෝ මේ දේ කරන්න ඕනේ. මේ secret question කියලා තියෙනවා.
අන්න ඒකෙන් ඔයගොල්ලන්ට කැමති ක්වෙස්චන් 3ක් දාගන්න පුළුවන්. ඒ කියන්නේ ප්‍රශ්න 3ක්. ඒ කියන්නේ අපි eBay account එක අපේ කියලා ආයි තහවුරු කරගන්න අර හේතුව කියන්නේ අන්න ඒ වගේ දෙයකට තමයි. ඒ කියන්නේ අපිට පාස්වර්ඩ් මතක නැතුනොත් ඒ වගේ සමහරක් අවස්ථා වුණත් අපිට මේවා යූස් කරලා උනත් ඔපන් කරගන්න පුළුවන්. මේක ඕනනේ කැමතියක් දාන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඕන ඔයගොල්ලන්ගේ name of your first pet ඔයගොල්ලන්ගේ පළවෙනි pet කියන පළවෙනි පුරුෂලාගේ නම. ඒ වගේ දැන් childhood name එක. ඒ වගේ favorite sport එක, favorite book එක. ඒ වගේ ඔයගොල්ලන්ට කැමති එක දාගෙන ඔයගොල්ලන්ට මේක fill කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් දාමු favorite first pet. අපි දාමු අපිට උත්තර දාමු. ඒ question 2 එක. ඒකටත් අපිට ඒ වගේ දාන්න පුළුවන්. ඒකට දාමු favorite book. අපි දාමු හරියට ටයිප් කරන්න පුළුවන් ඔයගොල්ලන්ට ඒක ඕන එක. ඊට පස්සේ ඊට question 3. ඒකටත් මොකක් හරි එකක් දාමු. මොඩල් ලොක් එක ප්‍රස් කා. ඒ කියන්නේ ඔයාගේ පළවෙනි කාර් එකේ මොඩල් එක. ඒ වගේ ඔයගොල්ලන්ට කැමති එකක් දාන්න ඔයාලට කන්ෆර්ම් කරගන්න පුළුවන්. අන්න ඒ විදිහට මේ පියවරත් හරියට කරාම ඔයගොල්ලන්ගේ eBay account එක සම්පූර්ණ හැදිලා ඉවරයි. ඊට පස්සේ හැදුවේ ගමන් එකපාර සෙල් කරන්න නම් මොකුත් බෑ. ඊට පස්සේ හදලා පොඩ්ඩක් ඔයගොල්ලෝ ඒක පොලිසි ටික කියෝලා පොඩ්ඩක් පොඩි අඩුම සතියක් දෙකක් වගේ පොඩ්ඩක් eBay account එක ඇක්ටිව් වෙනදලා පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරලා ඒ විදිහට පෙන්නන්න ඕනේ. ඒ විදිහ තමයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ මම ඊළඟ වීඩියෝ එකෙන් ගෙන්නම් කොහොමද ඊට පස්සේ අපි ලිස්ටිං එකක් දාන්න ඒ විදිහට කරන්න. දැන් ලිස්ටිං දාන්න එපා. හැදුවේ ගමන් පොඩ්ඩක් ඔයගොල්ලෝ සර්ච් කරන කැටගරි එක අපි ඔයගොල්ලෝ උදාහරණයක් වශයෙන් health and beauty කැටගරි එක මොනවාරි සෙල් කරන්න හිතනවා. එහෙනම් ඔයගොල්ලෝ health and beauty කැටගරි එකේ item විතරක් සර්ච් කරන්න. ඒක eBay algorithm එකට මේ සෙට් වෙනවා. ඔයගොල්ලෝ ඒ කියන්නේ සෙල් කරන්න ආවට ඒ කියන්නේ ඔයගොල්ලෝ හරි රියල් සෙලර් කෙනෙක් කියලා ඒකට ඒගොල්ලෝ කන්ෆර්ම් කරගන්න. ඒ කියන්නේ ඔයා වෙන කැටගරි සර්ච් කළා වා දැම්මොත් health and beauty එකක් එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඔයා තමන් සෙල් කරන්න බලාපොරොත්තු වෙන item එක තමයි ඔයගොල්ලෝ ඉස්සෙල්ලා සර්ච් කළා මේ ඒගොල්ලන්ගේ policy stick කියෝලා ඒවට ක්ලික් කළා ඒකට ඒගොල්ලෝ ඇක්ටිව් වෙනවා කියලා ඒගොල්ලන්ට තේරෙනවා. ඒ විදිහට ඔයගොල්ලෝ නම් පැට් එක කරගෙන යන්න. ඒ වගේ පොඩි දෙයක් තමයි ඊට පස්සේ කරන්න තියෙන්නේ. ඒ ටික මම පස්සේ යන ඊළඟ වීඩියෝ එකෙන් දැන් අපි අද eBay account එක හැදුවා. ඊට පස්සේ අපි ඇක්ටිව් වෙන්න තමයි ඕනි මේ දවස් ටිකේ. වඩා ඔයගොල්ලෝ පුළුවන්. දවස් ටිකේම ඇක්ටිව් වෙන්න. තරමට හොඳයි මේ eBay account එකේ. ඒගොල්ලෝ අර තමන් මේ සෙල් කරන කැටගරි සම්බන්ධව සර්ච් කරලා ඉන්න එක ගොඩක් හොඳයි. ඒක eBay algorithm එකට ඒක මීට් වෙනවා. සරලවම ගොත් ඒ වගේ තමයි. අපිට ඒ account එකට හොඳ ආරක්ෂිත බවක් තියෙනවා. එහෙනම් අපි අද ඔයගොල්ලන්ට එනාවේ eBay account එක සම්පූර්ණයෙන්ම හරි විදිහට හදන ආකාරය ගැන හොඳ වීඩියෝ එකක්. මේ වීඩියෝ එක ගැන ඔයගොල්ලන්ට හිතෙන දේවල් පහලින් කමෙන්ට් කරන්න. තව මොකක් හරි ඔයගොල්ලන්ට මේක ගැන ප්‍රශ්න තියෙනවා නම් ඔයගොල්ලෝ ඒවත් කමෙන්ට් කරන්න. අපි ඒවට පොඩ්ඩක් පිළිතුරු වීඩියෝ ගෙන් බලාපොරොත්තු වෙනවා. තවද ඔයගොල්ලෝ අපේ channel එකට අපි ආ වීඩියෝ එක දැම්මේ තනින් බලා ගන්න. ඔයගොල්ලෝ අපි bell icon එක click subscribe button එක click කරලා bell icon එක press කරන්න. අපි එහෙනම් ආයි මේ දවසක මේ වගේ වටින වැදගත් වීඩියෝ එකකින් හමු. එනවා ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. good luck.